ශ්‍රද්ධාවන්ත පින්තුනි තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් අරිහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ අංකුර දිව්‍ය රාජයා ඉන්ද්‍රක දිව්‍ය රාජයා දෙන්න ඉදිරියේ දේශනා කළ ගාථා පෙළක එක ගාථාවක් මේ ප්‍රකාශ වුණේ. බුදුරජාණන් වහන්සේ බුදු වෙලා 7 වෙනි අවුරුද්දේ ඇසළ පොය දවසේ යමා මහ පෙළහරපා 20 කෝටියක් දෙනා නිවන් පුර පමුණුවලා තවතිසා දෙව්ලොවට වැඩිය වස් කාලයේ අභිධර්ම දේශනේ කරන්නේ. සක්දේව රජතුමාගේ ආසනයේ පූජා කළා වැඩින්ද. මාතෘ දිව්‍ය රාජයක්, අංකුර දිව්‍ය රාජයක්, ඉන්ද්‍රක දිව්‍ය රාජයක් තුනා කල්ැතුම පැමිණියා. මාතෘ දිව්‍ය රාජයා දකුණු පැත්තෙන් ඉන්ද්‍රක දිව්‍ය රාජයා එතන වාඩි වුණා. වම් පැත්තෙන් අංකුර කියන දිව්‍ය රාජයා වාඩි වුණා. ඉතින් ඈත දසදහසක් වලින් මහේශාක්‍ය දෙවියන් ධක්මයන් එනකොට අංකුර කියන දිව්‍ය රාජයා නැගිටලා ඈතට ගියා. 12 සුදුනක් තරම් ඈතටම ගියා. ඉතින් මේ දෙන්න මහා පුණ්‍යවන්ත දෙන්නේ ඉන්ද්‍රක හා අංකුර. ඒ නිසා මේ දෙන්නට අවබෝධය දෙනු පිණිස අභිධර්ම දේශනාවේ පළමුවෙන් මේ දෙන්න සම්බන්ධ කතාවකට මුල පිරුවා. අංකුර දිව්‍ය රාජයාට කිව්වා මහා දානං පරාදින්නම් අංකුර දීඝමන්තරේ අති দূරේ නිසින්නෝති ආගච්ඡ මම සම්තිකං කියලා. අංකුරයේ ඔබ දීර්ඝ කාලයක් මහා දානයක් දුන්නා නේද? අවුරුදු 10000ක්. 10000ක් අවුරුදු මහා දානයක් දුන්නා. මම ළඟ ඉඳලා ඈතට ගියේ ළඟ තෙන්නේ කිව්වා. එතකොට අංකුර දීව පුත්‍රයා කිව්වා ස්වාමීනි මම අවුරුදු 10000ක් තිස්සේ දුගී ළඟී අසරණ අනාථාදීන්ට දන් දුන්නා. නමුත් එදා මගේ දානේ මහත්ඵල කරන්නට කිසිම සීලවන්තයෙක් හිටියේ නෑ. තිසරණ ගත කෙනෙක්වත් හිටියේ නෑ. සාමාන්‍ය මිනිසයන්ටයි මගේ දාන දෙන්න ලැබුණේ. ඒක හරියට නිස්සරු කුඹුරක වපුරපු වියකින් නිස්සරු අත්යන්ක් ලැබුණා වගේ. ස්වාමීනි ඔය සමීපේ ඉන්න ඉන්ද්‍රක බුද්ධ ශාසනය එක දන් හැන්දයි සිදුවේ. නමුත් සරුසාර කෙතක වපුරපු නිසා මට වඩා මහේශාක්‍ය කියලා අවංකවම කියයි. ඒ මොකද මේ අංකුර කියන දිව්‍ය රාජයා අපේ බෝසතුන් වහන්සේගේ සහෝදරයෙක් කර ජාතියක. ඒ කාලේ බොහෝම දීර්ඝාවසයි. අවුරුදු 10000කට වඩා දීර්ඝාවස කාලෙක එකම තේ රජ කෙනෙකුගේ පුතුන් 10 දෙනා එකම දූ කෙනෙකුගේ 11 දෙනෙක් හිටියා. ඒ දියණිය වැඩිමල් අක්කා අංජන දේවි කියලා. අනිත් 10 දෙනාම පුදුමාකාර සූර වීර යෝධයෝ දරු 10 දෙනාම. වාසුදේව, බලදේව, අග්නිදේව, වරුණදේව, ඡන්දදේව, සූර්යදේව, අර්ජුන, පජ්ජුන, ගතපන්විත අංකුර කියලා. මේ 10 දෙනාගෙන් 9 වෙනි අපේ බෝධිසත්වයෝ. ගතපන්විත. 10 වෙනියා තමයි මේ කියන්නේ අංකුර දිව්‍ය කුමාර මේ අංකුර රාජකුමාරයා. ඔය අතර මේ 10 දෙනා තරුණ වයසටපත් වෙලා පිය රජුරුවන්ගෙන් කැමැත්ත ලබාගෙන එවකට තිබුණු ජම්බුද්දීප රාජ්‍ය 101ම අත්පත් කරගත්තා. අත්පත් කරගෙන මුළු ජම්බුද්දීපේ කොටස් 10ට බෙදුවා. කුමාරවරු 10 දෙනාට. තමන්ගේ වැඩිමල් අක්කව අමතක වුණා. පස්සේ අංකුර කියන රාජකුමාරයා කිව්වා මට ලැබිච්ච රාජ්‍ය සීමා මගේ අක්කට මම බාර දෙනවා. මම රාජ්‍ය කරන්නේ නැහැ. මට ඕනේ වෙනදාමෙන් ධනය උපයමින් දම්පින්කම් කරන්න. ඒසා මගේ සහෝදර පිරිස තම තමන්ගේ රාජ්‍ය සීමාවට මම යනකොට මගෙන් අයබදු අය නොකරත්වා කියලා ඉල්ලා හිටියා. ඒ වගේම මේ අංකුර කුමාරයා බොහෝම ශ්‍රද්ධාවෙන් ඉතින් විශාල පිරිසක් එක්කාසු කරගෙන රටින් රට යමින් ජනපදයෙන් ජනපදයේ යමින් වෙළඳ ව්‍යාපාර වලින් ධන එක්කාසු කරලා දන්සැලක් පටන් ගත්තා. ගංගානම් ගංගා අතබඩ මේ දන්සැල. කොච්චර විශාල දන්සැලක්ද කියනවනම් යදුනකුත් ගව් තුනක් කියන. ඒ කියන්නේ 7 ගව්වක් ඈතට මේ දන්සැල පේලියට තියෙන ගොඩනැගිලි. එක දාසේ දර පලන්ද 3000ක් කෙනෙක් ඉන්නවා. ආහාර බෙදන්න කාන්තාව 16000ක් ඉන්නවා. ඔය වගේ එක එක වැඩට සිටේ සේවකයෝ කොච්චරද? එක දාසට 60000ක් සේවකයෝ මෙතන වැඩ කරනවා. ඔය වගේ පුදුම දන්සැලක්. ඉතින් ඔක අවුරුදු 10000ක්ම දුන්නානේ. ජීල තමයි දෙව්ලොවට ගියේ මේ අංකුර. ඔය අතර අපේ ගතපඬිත බෝසතුන් වහන්සේ ජීවිතයේ බොහෝ පාරමී පුරාගෙන නැවත නැවත දෙව් මිනිස් සැප විඳින්නින්ම පාරමී පුරාණ ඇවිල්ලා ලෝතුරා බුදු වුණා. බුදු වෙලා වැඩ ඉන්න කාලේදී කාලිගහ නුවර ඉන්ද්‍රක කියලා හිටියා සිඟන්නේ.
ගෙයින්ගෙට ගිහිලා සිඟාගෙන ජීවත් වෙන අසරණ මිනිස්සෙක්. හැබැයි උන්ට සසර පිනකුත් තිබුණා. මේ කාටද කරපු ශාපයක් නිසා තමයි හිඟන්නේ කියලා හිටියේ. එක දවසක් මේ හිඟන මිනිසයා කෑම හොයාගෙන ගියක් ගන්න යනකොට බත් හැන්දක් බෙදන්න ගෙනාව එක ගෙදරකින්. ඒ වෙලාවෙම මේ අනුරුද්ධ කියන මහා රහතන් වහන්සේගේ පිළිවිලෙන් පිරිසිඟා වඩිනවා දැක්කා. ඒ නිසා බලවත් ප්‍රසාදයක් ඇති වුණා මේ ඉන්ද්‍රක කියන ඉස්සගෙන මිනිසයාට. මහා ප්‍රසාදයක් ඇති වෙලා ඒ තමාගේ බඳුනට බෙදන්න ගෙන දන් හැන්ද තමන් අතින් අල්ලන්නෙත් නැතුව ඒක අපිරිසුදු වෙයි කියලා අතින් අල්ලන්නෙත් නැතුව කිව්වා මට දෙන්න මේ දන් හැන්ද මේ පින්දපාතේ වඩින ස්වාමීන් වහන්සේගේ පාත්‍රයට මං වෙනුවෙන් පූජා කරන්න කිව්වා. ඒ විදිහට පූජා කළා. පූජා කිරීම නිසා පුදුම ශ්‍රද්ධාවක් මේ තැනැත්ත හිතේ තව තව වැඩිනවා. ඒ වගේම ඒක නැවත සිහි කර පුදුමාකාර සත්‍යයක් හිතට ඇති කරගත්තා. කුසාසිත වැඩි දියුණු වුණා. තමන් කළ දන් හැන්ද ගැන නැවත සිහි කිරීම නිසා භාවනාමය කෙනෙකුත් වැඩුණා. අන්තිමේදී ඔහු කලුරේ කරලා ගිහින් ඒ දෙව්ලොවම ඉන්ද්‍රක නමින් දෙව් රජ කෙනෙක් කියලා උපන්නා. අංකුර කියන දිව්‍ය රාජයා අබුද්ධෝත්පාද කාලයක කළ කුසලයෙන් ලැබුණු ආනිසංසයට වඩා බුද්ධෝත්පාද කාලයේ කරපු දන් හැන්ද පිදීමේ කුසලය මහත්ඵල බවට පත් වෙලා තිබුණා. ඔහු මහේසාගේ දෙවි රජ කෙනෙක් කියලා උපන්නේ. ඉතින් මේකයි අර සිද්ධිය. ඉතින් පස්සේ බුදුරජාණන් වහන්සේ ඔය දෙන්නට සෝවාන් මාර්ගඵල ලබන්න පින මත වී තිබුණු බැවින් ගාථා පෙළකින් ධර්ම දේශනා කළා. ඒ එකක් මේ කියුනේ. විචේය දානං සුගතස්සත්තං. මේ දක්ෂිනේය ඉද ජීව ලෝකේ. මේ මනුලව යම් කෙනෙක් දක්ෂිනාට සුදුසුද? එවැන්නම් සොයා බලා විමසා දන් දීම සුගතියන් වාසේ අනුගමනය කළ චාරිත්‍රයක්. ඒකේසු දින්නානි මහඵලානි. එවැනි දක්ෂිනාට සුදුසු උතුමන්ද දෙන දාණය මහත්ඵලයි. කොයි විදිහද කියනවා නම් බීජානි වුත්තානි යස සුඛෙත්තේ. සරු කෙතක වැපුරු වියකින් සරු යස්සන්නක් ලැබෙන්නක් මින් කියලා දේශනා කළා. තින දෝසානි කෙත්තානි රාග දෝසා අයම් පජා. තස්මාහි වීත රාගයේ සුදින්නම් ඕති මහත්ඵලං. සාගාතාවක් ඒ දෙන්නට දේශනා කළා. කෙත් වතුයා මේ කෙත්වල කුඹුරු ලියේදිවල බොහෝ තෘණ පැලෑටි ඇති වෙන කුඹුරු වල ගොඩම නිසරු කරන්නේ. ඒ වාගේ මේ ලෝක සත්‍ය රාග නැමැති උපක්ලේශයන්ගෙන් කෙලුපි. එවැන්නන්ට දෙන දානෙට වඩා වීත රාග තුමන් දෙන දානෙ මහත්ඵලයි. තින දෝසානි කෙත්තානි දෝසා අයම් පජා. තස්මාහි වීත දෝසේ සුදින්නම් හෝති මහත්ඵලං. මේ කුඹුරු යායවල් තෘණ පැලෑට වැවීම නිසා කුඹුරු නිසරු වෙනවා. ගොයම නිසරු වෙනවා. ඒ වාගේ මේ ලෝක සත්‍ය දේතේ නැමැති තුනක මේ වල් පැලෑටි වලින් දූෂිත වෙලා තියෙනවන්ට දෙන දානට වඩා වීත දෝෂ උතුමන්ට දෙන දානේ මහත්ඵලයි. කින දෝසානි චෙත්තානි මෝහ දෝසා අයම් පජා. තස්මා වීත මොහේ සුදින්නම් හෝති මහත්ඵලං. චෙත් යායවල් වපුරුවාම ඒ වල් පැලෑටි ඇතිවීම නිසා නිසරු වෙනවා. ඒ වගේ තමයි මේ ලෝක සත්‍ය මෝහේ නැමැති දේව දෝෂයෙන් මෝහේ නැමැති වල් පැලෑටි වලින් අපරිසුදුයි. එවැන්නන්ට දෙන දානෙට වඩා වීත මොහි උතුමන්ට දෙන දාණය මහත්ඵලයි. කින දෝසානි චෙත්තානි ඉච්ඡා දෝසා අයම් පජා. තස්මාහි විගතිච්ඡේතු දින්නම් හෝති මහත්ඵලං. චෙත්යායවල් කුඹුරු යායවල් වකුරුවාම ඒ වාට මේ තෘණ පැලෑටි වල් පැලෑටි හට ගැනීමෙන් ඉසුරු වෙනවා වගේ මේ ලෝක සත්‍ය බොහෝම ඉච්ඡා කියන්නේ නොයෙක් ආසාවල් නොයෙක් දේශ ආසාවල් ඇත්තෝ එවැන්නන්ට දෙන දානේ මහත්ඵල වන්නේ නැත. නිසා නොයෙක් ආසාවල් නැති නොයෙක් බලාපොරොත්තු නැති අයට ලෞකික බලාපොරොත්තු නැති අයට දෙන දානේ මහත්ඵලයි කියලා ගාථා 5කින් දේශනේ පැවැත්තුවා. එයින් මේ දෙන්නගේම හිතේ අර සසර කරගත්ත මහා පිනක් මත වෙලා දෙසින් කෙලවරදී සෝවාන් මඟඵල නිවන් අවබෝධ වුණා. ඊට පස්සේ තමයි අභිධර්ම දේශනේ ආරම්භ කෙලේ. අභිධර්ම දේශනා 3 මාසයක් පෙරියට පැවැතුණා. අවසාන දාසේ මාතුරු දිව්‍ය රාජ්‍යය ඇතුළු 80 කෝටියක් දෙන මඟඵල නිවන් සුව අවබෝධ කරගත්තා. ලක්දිව මනුලොවට නැත් වඩිද්දී දේශෝ දේශනාවෙන් 30 කෝටියක් දෙන නිවන් අවබෝධ කරගත්තා. ඔය 3 මාසය ඇතුළත ඒ විශාල පිරිසක් ඒ කියන්නේ කෝටි 130ක් මඟඵල නිවන් ලබාගෙන තියෙනවා. ඉතින් මේ දේශනාව තුළින් අපට පැහැදිලි වෙන අපි කොච්චර වාග්යවන්තද කියලා. මේ ලෝකේ දන් දෙන්න සුදුසු සිල්වත් ගුණවත් මහා සංඝ රත්නයේ බුදු සසුනේ වැඩ ඉන්නවා. මේ මහා සංඝ රත්නයේට දෙන ස්වල්පෝද දාණය මහත්ඵල වෙනවා මහත්කානිසංස වෙනවා.
වෙනත් ආගමිකයන්ට මේ වාසනාව නැහැ. ඒගොල්ලෝ දන් දෙනවා. ඒගොල්ලෝගේ දානේ මහත්ඵල කර දෙන්න කිසිම සීලවන්තයෙක් යැත්තන් ලැබෙන්නේ නැහැ. බුදු ශාසනය පමණයි ලැබෙන්නේ. ඒක නිසා බෞද්ධයන් වශයෙන් අපි මහා පුණ්‍යවන්තයෝ සසර පින් කරපු නිසා අපට මේ බුදු සසුනක් ලැබුණා. බුදු සසුනේ කරන ඊටාම ස්වල්ප කුසලේ පවා මහත්ඵල මහත් ආනිසංස බාටපත් වෙනවා. ඒ නිසා එවැනි පින්කම් කරන් අපි සසර පින් කරගෙන ඉවත් වෙනවා. අද මේ කරන කුසල් දෙලෙන් නිවන් දකින අතුරු අපට භවයක් වාසා සිල්වත් ගුණවත් උතුමන්ද බුදු සසුන් වලට එවාගෙම දම් පින්කම් කරමින් අපේ නිවන් මඟ පාරමී පුරා ගන්න ජාති වාසනාව වේවා කියා අපි ප්‍රාර්ථනා කරන්නට වටිනවා. සම්පූර්ණ ඒකපීඨ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ਸਰව අප්‍රකාරයෙන් සිදු කරගත් කුසල් දෙලෙන් සෑම සම්‍යක් ප්‍රාර්ථනා මුදුන්පත් වේ දෙලොව ජයගෙන සතු බෝධියෙන් අග්‍ර අමා මහ නිවන් සුව පිණිස හේතු වාසනා වේවා කියා ප්‍රාර්ථනා තබා ගනිමු.